ආයිබෝවන් සුබ දවසක් කුසලා සිම්පල් ලයිෆ් වෙනුවෙන් ඔයාව මම ආදරෙන් පිළිගන්නවා. ඉතින් තේ වෙලාවට ගොඩාක් රසට කන්න පුළුවන් පෑන්කේක් හදන විදිය තමයි අද මම වීඩියෝ එකකින් කරන්න යන්නේ. පාන් බනිස් බිස්කට් ගොඩාක් මිලාදිකයි. ඉතින් කඩෙන් මුකුත් ගේන්න ඕනේ නැහැ. මේ වගේ පෑන්කේක් ටිකක් හදාගත්තාම ගොඩාක් රසට කන්න පුළුවන්. චූටි දරුවන්ට දෙන්නත් පුළුවන්. ඉතින් පාන් පිටි කෝප්ප දෙකෙන් මම මේ පෑන්කේක් පිඟානක්ම හදාගත්තා. බිත්තර දාන්නේ නැතුව ඉතින් වෙජිටේරියන් අයට කන්නත් පුළුවන්. නීට් එකට ඒ වගේම වරදින්නේ නැතුව හරියටම පෑන්කේක් හදාගන්න විදිය බලන්න එන්න යන්න මාත් එක්ක දැන්. ඉතින් ඉස්සෙල්ලාම අපි පැණි පොල් ටික හදාගෙන ඉමු. මෙතන ලොකු පොල් බෑවක පොල් තියෙනවා ගාගෙන මම. ඒ වගේම සීනි ග්‍රෑම් 100ක් තියෙනවා. සීනි ග්‍රෑම් 100ක් කියන්නේ මේ ප්‍රමාණය බලා ගන්න කෝප් එකකින් 3 කාලක් විතර මේ වගේ ප්‍රීසි අඬු කෝප් එකකින්. ඉතින් ඉස්සෙල්ලාම පැණි පාට කරගන්න ඕන හින්දා සීනි ටිකක් කර කරගන්න ඕනේ. ඉතින් කෝප්ප 3 කාලෙන් මම මේස හැන්දක් දාගත්තා. ඒ කියන්නේ ග්‍රෑම් 100ක් ගන්න සීනි මේ ප්‍රමාණයට ගන්නවා නම් පොල් ලොකු බෑවක පොල් ගා ගන්න. ඊට පස්සේ මේක මේ විදිහට ලිපේ තියලා ගොඩාක් ගින්දර සැර කරගන්න නැතුව මේක කර කරගන්න මේ විදිහට ලස්සන පාට වලට කැමති පාට එනකම් මේක දුඹුරු පාට කරගන්න. මේ ප්‍රමාණය එනකොට වතුර ටිකක් දාගෙන ඊට පස්සේ මේ විදිහට කලවම් කරගන්න. ඉතින් වතුර පීරිසි අඬු කෝප භාගයක් විතර දාගත්තා මම. ඊට පස්සේ මේක හැඳි ගන්න නැතුව මේ විදිහටම කලවම් කරගන්න. මොකද හැඳි ගන්න එපා කියන්නේ කැරමල් කරනකොට හැඳි ඇලෙනවා. ඊට පස්සේ සීනි ටික දාලා හැඳි ගෑවට කමන්නේ නැහැ. සීනි ටික දාන්න ඕන කැරමල් එක හොඳට දිය වුණාට පස්සේ. ඊට පස්සේ සීනි ටික දාලා හැන්දකින් මේ විදිහට පොඩ්ඩක් කලවම් කර කර මේක උතරව ගන්න. පත්පැණි කරගන්න එපා. ඒ කියන්නේ අපි වැඩි තලප වගේ දේවල් හදනකොටත් මේ විදිහට පැණි හදා ගන්නවා. එතකොට පත්පැණි කරන්න ඕනේ. ඒ කියන්නේ නූල් ඇදෙන ප්‍රමාණයට. එහෙම ඕන නැහැ. මේක නිකන් උතරලා පොඩ්ඩක් උකු වුණාම ඇති. මම පෙන්නන්නම්කෝ. ඉතින් ඊට පස්සේ මම මේකට ලුණු ටිකක් එකතු කරනවා. ඉතින් ලුණු තේ හැඳි කාලක් විතර එකතු කරගන්න. ඒ වගේම තියෙනවා නම් වැනිලා තේ හැන්දක් විතර එකතු කරගන්න. එතකොට ගොඩක් රසයි. වැනිලා නැත්තම් වෙනසාල් ඇට කිහිපයක් කුඩු කරලා එකතු කරගන්නත් පුළුවන්. ඉතින් මම වැනිලා තේ හැන්දක් විතර එකතු කළා. ඊට පස්සේ මේක හොඳට උතරලා පොඩ්ඩක් ඝනකම් වෙන්න දෙන්න. පත්පැණි කරගන්න නැතුව. මොකද අපි ගොඩක් මේක උකු කරගත්තොත් එහෙම පැණි පොල් එක ගල් වෙනවා. ඉතින් මේ තියෙන්නේ මේ ප්‍රමාණයට ආවම හරි. ඊට පස්සේ පොල් ටික එකතු කරගන්න. පොල් ටික එකතු කරගත්තාම පොඩ්ඩක් තෙත ගතිය වගේ දැනෙනවා. ඒ වුණාට විනාඩි 3-4ක් මේක ලිපේ තියලා මලව ගත්තාම ඒක හරියනවා. ඉතින් දැන් හරි ගානට මේ වෙලාව තියෙන පැණි වලට පොල් එකතු කරපු ගමන් ලිපෙන් අයින් කරගන්න එපා. එතකොට වතුර වගේ තියෙයි. ඒ හින්දා ටිකක් විනාඩි 4-5ක් මේක තියලා මේ විදිහට පොල් ටික මලව ගන්න පැණි වලින්. ඊට පස්සේ පිටි ගත්ත මම කෝප්ප දෙකක්. මම කිව්වනේ ග්‍රෑම් 300ක් ගන්න. ඔයාලා මැනලා ගන්නවා නම් එහෙම නැත්නම් මේ පීරිසි අඬු කෝප්පෙන් පුරවලා දෙකක් ගන්න. ඊට පස්සේ පොල් කිරි ගන්න ඕනේ. මම ඒකත් අඬු කෝප්ප වලින්ම ඔයාලට කියන්නම්. දෙකක් නෙමෙයි 3ක් ගන්න ඕනේ. මම 2මාරක් විතර දාලා ටිකක් තියාගත්ත වැඩි වෙයි කියලා. ඊට පස්සේ පාන් පිටි ටිකට මම කහ ටිකක් එකතු කරගන්නවා. පෑන් කේක් වල ලස්සන පාට ගන්න. කහ කුඩු තේ හැඳි කාලක් විතර එකතු කරගන්න. ඒ වගේම අවශ්‍ය ලුණු ප්‍රමාණය දාගන්න. ලුණු තේ හැඳි 3 කාලක් විතර දාගත්තා මම. ලුණු තේ හැඳි 3 කාලක් වගේ දාගන්න. ඊට පස්සේ කිරි ටික ටික දාලා මේක මේ විදිහට හොඳට අනා ගන්න ඕනේ. ඉතින් මේකට පළවෙනි සැරේ කිරි ටික ගන්න තියෙනවා නම් ගොඩාක් හොඳයි. ඒකට ගොඩක් රසට හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් දෙවෙනි සැරේ කිරිත් ගන්න බ්ලෙන්ඩ් කරලා ගත්තාම පොල් ටිකේ උඩරිම කිරි ටික අපිට ගන්න පුළුවන්. මම ලොකු පොල් බෑවක කිරි තමයි අරගෙන තියෙන්නේ. ඉතින් පාන් පිටි ග්‍රෑම් 300යි. එහෙම නැත්නම් පීරිසි අඬු කෝප්පෙන් 2යි මම ගත්තේ හොඳටම පුරවලා. ඒකට පොල් කිරි යනවා හරියටම පීරිසි අඬු කෝප්පෙන් 3ක්. ඒ කියන්නේ මිලිලීටර් 450ක් විතර යනවා. ඉතින් මේකේ පාන් පිටි වල ග්ලූටන් කියලා රසායනිකයක් තියෙනවා. ඒ හින්දා පාන් පිටි හරිම අමාරුයි කැටි නැති වෙන්න දිය කරගන්න. ටිකක් වෙලා මෙහෙම දිය කරද්දි කැටි නැති වෙනවා. ඔයාලට මේක ලේසියෙන්ම කරගන්න පුළුවන්. අවශ්‍ය කිරි ප්‍රමාණය දාලා බ්ලෙන්ඩ් කරගත්තා නම් එක සැරෙන්ම දිය වෙනවා. ඉතින් අතින් අරලා බලන්න ලොකු පිටි කැට තියෙනවද කියලා. ඒ නැති වෙනකන් දිය කරගන්න. ටිකක් වෙලා මේක දිය කරනකොට දිය වෙනවා. ඉතින් මේ පදමට එන්න මේක හදාගන්න.
මේ වැක්කිරන ප්‍රමාණය ඔයාලට පේනවනේ ඒ ප්‍රමාණයට නිකන් හදාගන්න. ඊට පස්සේ ඔයාලා ගන්න තැටිය හරි පෑන් එක හරි මොකක් හරි ලිපේ තියලා රත් වෙන්න ඇරලා තෙල් ටිකක් දාගෙන තවර ගන්න ඕනේ. ඉතින් නාස්ටික් එකක් ගත්තා සාමාන්‍ය රොටි තැටියක් ගත්තත් තෙල් ටිකක් ගා ගන්න. නාස්ටික් එකක නම් ඉස්සෙල්ලාම එක සැරයක් ගා ගත්තාම ඇති. ඔයාලා රොටි තැටියක් වගේ අරගෙන මේක හදා ගන්නවා නම් දාන සැරේට පොල් තෙල් චුට්ටක් පිහද ගන්න. මොකද අපි බිත්තර දැම්මේ නැති හින්දා. මේකට බිත්තර දැම්මේ නැහැනේ. ඉතින් ගැලවෙනවා ටිකක් හොරයි. ඉතින් මේ විදිහට දාලා මේකේ ලස්සන කහ පාට එනකම් මේක තියන්න. දෙපැත්ත දාන්නේ නැහැ පෑන් කේක් වල. එක පැත්තෙන්ම තමයි හදා ගන්න ඕනේ. මේක ටිකක් වෙලා තියාගන්න. හැබැයි ගින්දර සැර වැඩි කරගන්නත් එපා, අඩුවෙම තියන්නත් එපා. මීඩියම් සයිස් එකට ගින්දර සැර තියාගන්න. දර ලිපක නම් හොඳට සැර එන්න තියලා ඊට පස්සේ ටිකක් අදින්න ගින්දර අඟුරු ගොඩේ වගේ හදාගත්තා නම් හොඳයි. ඊට පස්සේ මම අයින් කරගත්තා. ඒ ලස්සන කහපාට එනකන් තියාගන්න ඕනේ. ඒක අයින් කරලා ටක් ගාලා තව එකක් දාගන්න. නැත්තම් ලිප නිකන්නේ තියෙන්නේ. තව එකක් දාලා තමයි අපි අරකට පැණි පොල් ටික දාගන්න ඕනේ. එතකොට ඒක ඉබේම හැදෙනවා. ඉතින් අපිට එතකොට නිකන් ඉන්න වෙලාවක් නැහැ. මේක හදලා ඉවර කරගන්න පුළුවන් ඉක්මනින්. ඉතින් මේ විදිහට ලස්සනට රෝල් කරගන්න අවශ්‍ය පැණි පොල් ප්‍රමාණය දාලා. ඉතින් එහෙම හදනකොට අනිත් එකත් හැදිලා ඉවරයි. ඊට පස්සේ තව එකක් මම දාගන්නවා. ඔයාලට මම තව සැරයක් පෙන්නන්නම්. දාලා ඔයාලට මේක මේ විදිහට කරකව ගන්න බැරි වාජනයක් නම් තෝස එක වගේ හැන්දෙන් ටිකක් තුනී කරගන්න. ඊට පස්සේ පැණි පොල් දාලා මේ විදිහට හදාගන්න. මේ විදිහට රෝල් කරගන්න. ඉතින් මම මේ කිසි දෙයක් දන්නේ නැති කෙනෙකුටත් ඉගෙන ගන්න පුළුවන් විදිහට තමයි කියන්නේ. ඉතින් සරල වෙන්න පුළුවන් දන්න අයට මේක වැඩක් නැති වෙන්නත් පුළුවන්. නමුත් ඉගෙන ගන්න අය ඉන්නවා මේ වගේ දේවල් හදන්න. ඒ හින්දා මම හැමදේම කියන්නේ. ඉතින් මම මේ විදිහට පෑම් කේක් ටික හදාගත්තා. බලන්න ලස්සනට තියෙනවා. ඒ වගේම ගොඩාක් රසයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. තේ වෙලාවට වෙන මුකුත්ම ඕන නැහැ. ඉතින් මගේ වීඩියෝ එක හොඳනම් බලලා ලයික් එකක් දාලා අදහසකුත් ලියන්න. ඔයා තාම අලුත් එක්ක නම් මගේ channel එකට subscribe එකක් දාලා එකතු වෙන්න. ගොඩාක් ස්තුතියි මගේ වීඩියෝ එක නරඹුවට. ගිහින් එන්නම්. මම කුසලා සුබ දවසක් නිරෝගී දිවියක් ඔයාලා සියලුම දෙනාට.